හලෝ ගයිස්, අද මම ඉන්නේ පිළියන්දල ටවුන් එකේ. පිළියන්දල ටවුන් එකේ පිළියන්දල මොරටුව පාරේ තමයි ඉන්නේ. අද අපි චැනල් එකේ අලුත් වැඩක් පටන් ගන්න යන්නේ. වැඩේ පටන් ගන්න පළවෙනි දවසම ගිව් අවේ එකකින් තමයි පටන් ගන්න යන්නේ. ඉතින් මම පිළියන්දල ඉඳලා මොරටු පාරේ ඉස්සරහට ඇවිදගෙන යන ගමන් මාත් එක්ක මගේ එඩිටර් ඉන්නවා. එඩිටර් දෙනවා චැලෙන්ජස් තුනක්. එයා ගාව තියෙනවා රැන්ඩම් චිට්ස් තුනක්. පිළියන්දල ඉඳලා මොරටු පාරේ දිගටම ඇවිදගෙන යද්දි මට මුලින්ම හම්බෙන පළවෙනිම කෙනාට මේ චිට්ස් තුනෙන් අපි කැමති එකක් තෝරගන්න කියලා ඒකෙන් එයා පික් කරගන්න චැලෙන්ජ් එක අපි කරලා එයා ඒකෙන් වින් කරොත් අපි දෙනවා සුපිරිම ගිෆ්ට් එකක්. අපි ඉතින් ඉස්සරහට ඇවිදගෙන යන් කවුද බලමු අද අපිට මුලින්ම හම්බෙන වාසනාවන්තයා කියලා. රෙකෝඩ් කරගෙන යන්. ගයිස් ඔයගොල්ලෝ දිගටම එන්න අපි බලමු මේ වෙලාවේ පොඩි මල් වැස්සකුත් එනවා. සමහර වෙලාවට සුබ දේවල් පටන් ගද්දි වගේ මල් වැස්සක් පටන් ගන්නවා කියලා කියනවනේ. අපි බලමු කවුද ඒ වාසනාවන්තයා කියලා. තාම කවුරුත් හම්බුනේ නෑ ගයිස්. වැස්ස හින්දා දන්නේ නෑ. මොන වගේ දෙයක් වෙයිද දන්නේ නෑ. අපි තව ටිකක් ඉස්සරහට ගිහින් බලමු. අපි පිළියන්දල ටවුන් එකේ ඉඳලා කිලෝමීටරයක් වගේ නේ තාම ආවේ. ගිහිල්ලා බලමු. හරි ගයිස්, වැස්ස නිසා අපි පොඩ්ඩක් මෙතන නතර වුණා. නැත්තම් අපේ ඩිවයිසස් ටික තෙමෙනවනේ. ඉතින් එඩිටර් මහත්මයාගෙන් ගිෆ්ට් එක මං ගත්ත අතට බලමු මෙතන නතර වෙලා ඉන්නවා. මෙතනින් යන පළවෙනි කෙනාව අපි ටක් ගාලා අල්ලගෙන අපි එයත් එක්ක ගේම් එක ප්ලේ කරලා බලමු එයා වින් කරයිද කියලා. ගයිස් ඔන්න එක්කෙනෙක් එනවා පේනවා. අපි බලමු එයාව අල්ලගෙන වැඩේට කැමති වෙයිද දන්නේ නෑ. මල්ලි මල්ලි මල්ලි. අපි පොඩි YouTube channel එකක් කරනවා. අද පළවෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එක හින්දා මේ අපි ගිෆ්ට් එකක් දීලා තමයි යන්න තියෙන්නේ. අපි රෙකෝඩ් කරා අවුලක් නෑ නේද? කමක් නෑ ප්‍රශ්න නෑ. මල්ලිගේ නම පොඩ්ඩක් කියන්නකෝ. මං විහඟ. හරි. විහඟ ඇවිල්ලා තියෙන්නේ අද ඔන්න පළවෙනි වාසනාවන්තයා බලමු විහඟ එක්ක ප්ලේ කරලා ගේම් එක. මේකයි මල්ලි වෙන්නේ. අපි අද මං ඔයාලට කිව්වනේ අලුතෙන් චැනල් එක පටන් ගන්නවා කියලා. අපේ එඩිටර් ඉන්නවා මෙතන. එයා ඔයාට දෙයි චැලෙන්ජස් තුනක් තියෙනවා ඔයාගේ චිට්ස් තුනක්. පොඩ්ඩක් ළඟට එන්නකෝ. ඔයා කැමති චිට් එකක් එතනින් තෝරගන්න. එතන තියෙන චැලෙන්ජ් එකක් ඔයා කරොත් මාත් එක්ක ඔයා වින් කරොත් කරලා ඉවරලා ඔයාට දෙනවා අපි ගිෆ්ට් එකක්. රෙඩිද? කරලා බලමු එහෙනම්. ඔව්, කරලා. ඕකේ. හරි ගයිස්, අපිත් එක්ක විහඟ හම්බුණා රැන්ඩම්. එයා කැමති වුණා අපිත් එක්ක try කරලා බලන්න චැලෙන්ජ් එකක්. ඔයාම චිට් එකක් ගන්න කිව්වා. හරි. විහඟ තෝරගෙන තියෙන්නේ රොක් පේපර් සිසර්. ඔයගොල්ලෝ දකින්නත් ඇති එයා පික් කරගත්තා. රොක් පේපර් සිසර් දන්නවනේ ගල කතුර කරන්න තියෙන්නේ. හරි, අපි කරලා බලමු. හරි. හරි ගයිස්, ඔන්න අපි පටන් ගන්න යන්නේ. Rock paper scissor. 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 Oh, nice. ඔව්, මේ පැත්තෙන් අපිට හම්බෙච්ච කවුද මල්ලි? නම මතකත් නෑ. මොකද කිව්වේ නම? විහඟ. විහඟ. අද හම්බෙච්ච පළවෙනි වාසනාවන්තයා ජයග්‍රහණය කරනවා. ඔයාට මොකද හිතෙන්නේ? සතුටුයි. ඇත්තටම හොඳයි ඉතින් සෙෂන් එක. මටත් පුදුම වුණා. ඇත්තටම සතුටුයි. හරි, අපි බලමු එයාට ගිෆ්ට් එක දෙමුනේ. මොකද කියන්නේ? ගිෆ්ට් එක දෙමු නේද දැන්? දෙමුනේ. ඔයාට හිතෙන්නේ මොකක් වෙන්නද ගිෆ්ට් එක? නිකන් පාර්සලයක් වගේ නම් පේනවා මට මුලින්. හරි, එයාටම අපි අරගෙන බලන්න කියමු ගිෆ්ට් එක මොකද්ද කියලා. මෙන්න ඔයාට දෙනවා අපි. කමක් නැද්ද මෙතන බැලුවට? බලන්න, බලන්න, බලන්න. ස්මාර්ට් ෆෝන් එකක් නේ. ස්මාර්ට් ෆෝන් එකක් දීලා තියෙන්නේ. පළවෙනි පාරට ඔන්න අපි කරන පළවෙනි ගිව් අවේ එකෙන්ම ස්මාර්ට් ෆෝන් එකක් දෙන්න තීරණය කරා. ඔයාට පුළුවන් නම් ඕපන් කරලා බලන්නත් පුළුවන් මෙතනම. මේක මේ ප්‍රැන්ක් එකක් එහෙම නෙවෙයිනේ. නෑ නෑ, ප්‍රැන්ක් එකක් නෙවෙයි ඔයාට තියාගන්න. බරටත් අහු වෙනවා. මේක මෙතනින් ඔයාට ඕපන් කරන්න පුළුවන්. හරියද ෆෝන් එක අරන් දෙන්න අතට. තියෙනවා ෆෝන් එක. බ්‍රෑන්ඩ් නිව් ෆෝන් එකක්. ෆෝන් එකක්. ඇවිල්ලා මේක ඇවිල්ලා. Honor X5c Brand එකේ ෆෝන් එකක් ගයිස්. මම මෙතන මේක සෙටප් කරන්න යන්නේ නෑ. ඔයාලට ගිහලා සෙටප් කරන්න බලන්න. මොකද ඔයාලට හිතෙන්නේ? ඉක්මනට කියන්න වහින්න යන්න නැත්නම් අපි කට්ටියටම නාන්න වෙන්නේ. සතුටුයි මට මේ තාම කල්පනා කරන මේ ඇත්තටමද මේ ප්‍රැන්ක් එකක්ද කියලා මට තාම ෂුවර් නෑ. ඒ නිසා මේ දැන් එළියට අරන් බැලුවට පස්සේ පාර්සල් එක ගැන නම් ෂුවර්, තෑග්ග ගැන කන්ෆර්ම්. Thank you, ගොඩක් සතුටුයි. ඉතින් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අපේ channel එක. Channel එක ඔයගොල්ලන්ට channel එක? Channel එක තරිහසා කියලා තියෙන්නේ. තරිහසා. YouTube එකේ ඒත් එක්කම TikTok එකෙත් ෆලෝ කරන්න. අනිවාර්යෙන්ම අපේ channel එකත් ෆලෝ කරන්න අමතක කරන්න එපා. TikTok එකේ YouTube එකේ දෙකේම. අනිවාර්යෙන්ම මං අනිවාර්යෙන්ම ෆලෝ කරන්න. Thank you. කරන්නම් සතුටුයි. Thank you. අපි ඉක්මනට මාරු වෙන්න ඕන මෙතනින් මොකද වහින්න එන්නේ. අද පළවෙනි ජයග්‍රාහකයා ඔන්න channel එකේ හම්බුණා අපිට විහංග නේ කිව්වේ. විහංග මල්ලි. ඉතින් මේ වගේ දිගටම වීඩියෝස් කරන අපේ YouTube channel එකේ වගේම TikTok එකත් ෆලෝ කරලා තියාගන්න අමතක කරන්න එපා. තරිහසා. මොකද හිතෙන්නේ මේ වගේ කන්ටෙන්ට්ස් ගැන පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් එකක් දාලා තියාගන්න. අද පිළියන්දල නගරේ හිටියට අපි ඊගාවට ඔයගොල්ලන්ගේ නගරයට එන්න පුළුවන්. ඒක හින්දා දිගටම සෙට් වෙලා ඉන්න අමතක කරන්න එපා. තරිහසත් එක්ක ගිහිල්ලා එන්නම් හෝමීස්. බයි..